දිනේෂ් සුරංග මල්ලිට කාලා ඉන්නේ මේ වෙලාවේ. දිනේෂ් සුරංග මල්ලි ඉතාමත් ප්‍රීතිය උද්යෝගයෙන් අදිනවා. ඔව්. ඔව්. බලන්න. බලන්න. පෙන් කාස්කින් මැෂින් එක 5000 භාණ්ඩේ රොඩ් එක නම් මම දන්නේ නෑ මේ අවස්ථාවේ. ඉතාමත් ශීඝ්‍රගාමී ලෙස. ඔව්. ශීඝ්‍රගාමී ලෙස ඔන්න එනවා. ඔන්න එනවා. මහා පරාරාජයා ඔන්න පොඩ ගන්නවා. අන්න වාව්වද පරවද අපිට හිතා ගන්න බෑ මේ අවස්ථාව. ඉතාමත් උද්‍යෝගයෙන් වතුර පාරක් බහිනවා. උද්‍යෝගයෙන් මේ අවස්ථාවේ වැඩේ වෙන්නේ. මෙතන ඉරෙස් මල්ලිගේ එක තමයි මේ තියෙන්නේ. ඔන්න මෙන්න මෙන්න මහා පරවා ඇදී එනවා. මෙන්න මහා පරවා ඇදී එනවා. ඔව් රළ දිගේ එනවා. හක්කෙන් පැටලිලා හොම්බ ගැලවිලා. හරි.